ලස්සන සුදු ගවුම් ඇඳලා පිච්ච මල් වගේ පාසල වෙත ඔබ යන එන සුඳුරු මාවතේ ලස්සන කවි සින්දු කියන බමරු ඇත වටේ උස්සන පා නොනැවතී පියන්න පාසලේ ලස්සන සුදු ගවුම් ඇඳලා පිච්ච මල් වගේ පාසල වෙත ඔබ යන එන සුඳුරු මාවතේ ලස්සන කවි සින්දු කියන බමරු ඇත වටේ උස්සන පා නොනැවතී පියන්න පාසලේ. අකුරු කරන කාලේ ඔබේ කැරකි කැරකි හතර වටේ සින්දු කියන බමරුන් ළඟ කොහෙදෝ නියම ආදරේ අකුරු අගේ නොදන්න උන්ගේ රසට ගැයෙන ගුම්නාදෙට වශී වුණොත් අඳුරු වේවි ඔබගේ සුඳුරු ජීවිතේ. ලස්සන සුදු ගවුම් ඇඳලා පිච්ච මල් වගේ පාසල වෙත ඔබ යන එන සුඳුරු මාවතේ ලස්සන කවි සින්දු කියන බමරු ඇත වටේ උස්සන පා නොනැවතී තියන්න පාසලේ. ලස්සන හැඩ ඇඳුම් පෙන්නලා දක්වන මුතු දසන් වලට ඔක්කොම අමතක කරලා මත් වී රැවටුනොත් නගේ දිස්නෙට රැවටි ඇවිදිලා රස්නෙට අසු වී මිය යන පළඟැටියෙක් වගේ හනික ඔබගේ දැවෙයි ජීවිතේ. ලස්සන සුදු ගවුම් ඇඳලා පිච්ච මල් වගේ පාසල වෙත ඔබ යන එන සුඳුරු මාවතේ ලස්සන කවි සින්දු කියන බමරු ඇත වටේ උස්සන පා නොනැවතී තියන්න පාසලේ. ලස්සන සුදු ගවුම් ඇඳලා පිච්ච මල් වගේ පාසල වෙත ඔබ යන එන සුඳුරු මාවතේ ලස්සන කවි සින්දු කියන බමරු ඇත වටේ උස්සන පා නොනැවතී තියන්න පාසලේ.